හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න අපි යනවා අද තවත් ලස්සන තැනක් බලන්න. ඉතින් වීඩියෝ එක දිගටම බලන්න. යන ගමන් තමයි ඉන්නේ ඉතින්. අපි හිමීට හිමීට දැන් යනවා. තව පොඩ්ඩ දුරයි තියෙන්නේ අපේ මේ ලස්සන තැන බලන්න. ඉතින් මේ කොළ පාට පරිසරයේ මැදි ගල් මුල් අතරින් අපි කොහොම හරි අපේ තැනට යනවා. ඉතින් අපේ කට්ටියත් එනවා පස්සෙන්. පුදුම විව් එකක් තියෙන්නේ. ඉතින් අපි කොහොම හරි මේ තැනට ඉක්මනට යන්නත් ඕනේ. අපි ආපහු යන්නත් ඕනේ. ඒ හින්දා මේ ලස්සන තැන බලන්න අපි කොහොම හරි ඔයාලා එක්කන් යනවා. අපේ කට්ටියත් එක්ක තමයි අපි මේ ගමන යන්නේ. ගොඩක් සේෆ්ටි විදියට. ඔන්න ඉතින් අපි අපේ ගමන යන ගමන් තමයි ඉන්නේ. ඉතින් අපි මේ ගල් මුල් අතරින් හිමීට හිමීට කොහොම හරි අපේ කට්ටියත් එක්ක මේ ලස්සන තැන බලන්න අපි කොහොම හරි ළඟා වෙන්න ඕනේ. ඉතින් අපි හිමීට හිමීට දැන් යන ගමන් තමයි ඉන්නේ. ආ යාළුවනේ කොහොමද ඉතින් අපි තැනට ආවා. මේ තමයි සන්නාසි දිය ඇල්ල.